අවශ්‍ය wheel alignment, wheel balancing, tyre වැඩ නිකවැරටිය වීරසිංහ Auto Smart ආයතනය වෙතින් පහසු මිලට ලබාගත හැක. කිලෝමීටර් 6000කට වතාවක් අනිවාර්යයෙන්ම wheel alignment පරීක්ෂා කරගත යුතුයි. wheel alignment පරීක්ෂා කිරීමෙන් ඔබේ මුදල්ද ටයර්ද ඉතිරි කරගත හැක. wheel alignment පරීක්ෂා කිරීමේදී ඔබගේ වාහනයේ උපාංග නොමිලේ පරීක්ෂා කිරීම වීරසිංහ Auto Smart ආයතනයෙන් කරනු ලැබේ.